අප්පට සිරි බාණ්ඩේ ඇවිල්ලානේ මේ පට්ට පහර මේක මේ ඇයි බොඳ වෙලා පේන්නේ ඔන්න හරි ගියා නේද ඔන්න බොස්කි සාන්ද්‍ර YouTube channel එකෙන් අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් ගෙනාවා අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මෙන්න මේක මේ තමයි ග්‍රයින්ඩර් එක මේක ඕන වෙන්නේ වැඩියෙන්ම කොල්ලෙකුට තමයි මේක ඉතින් හොඳ මොකද ගෙවල් වල වැඩ ඒවා මේවා කරන්න කියන්නේ ගෙවල් වල වැඩ කරන කියන්නේ ගෙදරම අපිට මොන හරි දෙයක් කරගන්න ඕන නම් මේකෙන් කරගන්න පුළුවන් මේ එළියේ ගෙදර එළියේ ඕන තැනක මේක ගෙනියන්න පුළුවන් ගෙනහිල්ලා පාවිච්චි කරන්න පුළුවන් මේක මම වැඩියෙන්ම පෙන්වන්න ගෙන ආවේ මොකද මම දැකලා තියෙන ඕන තරම් කට්ටිය හෙන්න පිටේ ගොඩක් කරදරයි මේක ග්‍රයින්ඩර් එකක් වුණත් එළියේ මෙහි අරගෙන යන්න මේක ඒ වගේ මේක මේ ග්‍රයින්ඩරේ මේ කෙලින්ම වැඩ කරන්නේ බැටරි එකකින් වැඩ කරන්නේ පැය ගාණක් තියෙනවා මේ බැටරිය පැය 3-4ක් විතර තියෙනවා බැටරි එක දිගට මේක ගොඩක් ඕන වෙන හින්දා තමයි මම ගත්තේ මේකයි මේකට තව වෙනම බැටරිය ඔක්කොම සෙට් එක මෙනවා මේක ඇතුලේ මම දැන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේක මම තාම පාවිච්චි කරේ නෑ මේ ළඟදි තමයි මේක ආවේ මේ පෙට්ටිය ඔක්කොම ඉන්නේ මේකට ඉන්න පෙන්නන්න ඔයගොල්ලන්ට මෙතන ක්ලිප් දෙකක් තියෙනවා මේ ක්ලිප් දෙක උස්සන්න තියෙන්නේ ඉස්සරහට පස්සේ මේක අරින්න පුළුවන් මේ තියෙන්නේ මේක තමයි ඔක්කොම සෙට් එක තියෙන්නේ මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම මේක තමයි බැටරිය මේ තියෙන බැටරිය මේකේ ඉවරුණාට පස්සේ වෙන බැටරියක් ඒ කියන්නේ වෙනම බැටරි මේකට දාන්න නෑ මේක විතරයි බැටරියට එන්නේ වෙන වාඩලට කැමති කට්ටිය ඉන්නවා නම් මේ තව බැටරියක් මේ වගේම එකක් ගන්න පුළුවන් ගත්තාම ඉතින් ආයි බැටරිය charge වෙනකන් බලාගෙන ඉන්න ඕනේ නැත් මේක ගැලවුවා අනිත් බැටරිය දැම්මා පාවිච්චි කරන්න පුළුවන් මම නම් ඉතින් එක බැටරියක් ගත්තේ මොකද මට උවමනා වෙන්නේ පොඩි වැඩ වගේකට විතරයි මේක ඕන වෙන්නේ ඔය ගෙදර මොන හරි කපන්නේ වට මේවට විතරයි මට මේක ඕන වෙන්නේ. තව කියන්න ඕන මේක කවුරු හරි ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මම link එක දාන්නම්. ලංකාවේ කට්ටියට වෙනම link එකක් දාන්නම්. ඉතාලි කට්ටියට වෙනම link එකක් දාන්නම් වෙනදා වගේම. මේක ලොකු ගාණක් වෙන්නේ නැහැ මේක පොඩි ගාණයි. ඒ කියන්නේ ඉතාලි සල්ලි නම් පොඩි ගාණකට වගේ මේක ගෙන්න ගන්න පුළුවන් ගෙදරට. ඔයගොල්ලෝ බලන්න link එකේ යටට ගිහිල්ලා ගාණ කීයද ඔක්කොම මම දාන්නම්. මේක තමයි බැටරිය charge කරන charger එක. මොකද charger එක ලේසි කොහේ හරි මේ plug එකකට ගහලා මෙතන මේ බැටරිය මේක ගහන්න තියෙන්නේ මේ අතර ගහන්න තියෙන්නේ කොහොම සෙට් කරා මේ ඊට පස්සේ ඔටෝ charge වෙනවා මේ පැයක් දෙකක් විතර යද්දි පැය දෙකක්වත් නෑ මේ පැයක් විතර යද්දි මේක full charge වෙනවා ඒකේ මේ මෙතන පෙන්නලා තියෙන බැටරිය මොකක් හරි ප්‍රශ්නයක් නම් බැටරියේ මෙතන මේ තියෙන පොඩි ලයිට් එකක් ඒ ලයිට් එක පත් වෙනවා රතු පාටින් බැටරිය ප්‍රශ්නයක් නම් බැටරිය ගොඩක් රත් වෙලා නම් මෙතන වැටෙනවා බැටරිය වෙනම ලයිට් එකක් පත් වෙනවා charge වුණාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම මේ full charge කියලා දැන් අපිට දැන් පාවිච්චි කරද්දි මේක බලන්න පුළුවන් ඒ කියන්නේ අපි මොකක් හරි වැඩක් කර ඉඳි බැටරිය කොච්චර ප්‍රමාණයකට charge වෙලාද කියලා ඔයගොල්ලන්ට මේකෙන් බලන්න පුළුවන් මෙතන පොඩි මෙන්න මේ උඩ පොඩි ස්විච් එකක් තියෙනවා මේ ස්විච් එකෙන් ගුවාම ඉන්න බලන්න මේ තියෙන්නේ මේ ස්විච් එකේ ගුවාම ඔයගොල්ලන්ට පේනේවි මේ පොඩි කටු දෙකක් පත්තු වෙලා තියෙනවා ඔන්න බලන්න අන්න දැක්කනේ මේක දැන් බැටරිය කටු දෙකයි charge වෙලා තියෙන්නේ මේක බැටරි කට්ටක් බැහැලා තිබි මේක තමයි ග්‍රයින්ඩර් එක මේ කොහොම හරි අර ඔයගොල්ලෝ දැකලා ඇති එළියේ වැඩ කරන කට්ටිය ගෙවල් වල මේව වැඩ කරන කට්ටිය ග්‍රයින්ඩර් තියාගෙන වැඩ කරනවා ඒ වගේම තමයි ඒ වගේම පවර්ෆුල් මේකත් මේ ග්‍රයින්ඩරේ මේක මෙහෙම මෙතනට සෙට් කරන්න තියෙන බැටරිය මෙහෙම සෙට් කරගත්තා ඊට පස්සේ ඔග මේ වෙනම තියෙනවා මේ කෑල්ල මේක තමයි අල්ලන්නේ මේකෙන් අල්ලන් මෙහෙම මොනවා හරි කපන්න ලී කපන්න යකඩයක් කපන්න ඕනම දෙයකට මේක හොඳයි මෙතනින් මේක ඔයගොල්ලන්ට කැමති තැනකට මේක සෙට් කරගන්න පුළුවන් මේක මෙතනට සෙට් කරන් මෙහෙම අල්ලගෙන කපන්න පුළුවන් ඊට පස්සේ මෙහෙම අල්ලගෙන මොන හරි මෙයා කරන්න පුළුවන් ඊට පස්සේ
මේ අතින් කවුරු හරි වැඩ කරන කවුරු හරි ඉන්නවා නම් මේ අතින් මෙහෙම මේ පැත්තට සෙට් කරලා මෙයා කරන්න පුළුවන්. දැන් මම මේක සෙට් කරන්න මේ පැත්තට. මොකද මට හුරු මේ පැත්තට. මේක මෙතනට සෙට් කරගන්නවා. සෙට් කරගෙන මේකේ සුපිරිම වැඩේ කියන්නේ මම ග්‍රයින්ඩර් වල දැකලා තියෙනවා. මගේ කලින් ග්‍රයින්ඩර් එකක් තිබුණා වයර් එක තියෙනවා. වයර් එක ගහන් එහෙට මෙහෙට යන්නත් වෙන අමාරුයි. මේක එහෙම නෑ මේක බැටරියෙන්. මේ ඒනකට මට එපාම වෙන වැඩේ තමයි මෙතන ඩිස් එක දාලා ග්‍රයින්ඩරේ ඩිස් එක දැම්මට පස්සේ ඩිස් එක ගලවන්න වෙනම කෑල්ලක් තියෙනවා නේද? ඔයගොල්ලෝ දැකලා ඇති. පොඩි කොක්කක් වගේ තියෙනවා. ඒ කොක්ක මේකේ ලේසි විදිහට හදලා තියෙන්නේ. සුපිරිම තමයි ඒක හදලා තියෙන විදිහ. මේ තින්නේ මෙතන මේ රතු පාට කෑල්ල මේක ඇද්දාම මේ තින්නේ කොක්ක. ඒක තියෙන්නේ මේක ඇතුළෙම තමයි ඒක තියෙන්නේ. මෙහෙම දැම්මා දාලා කෙලින්ම ඩිස් එක ගලවන්න පුළුවන් ඕන වෙලාවකදී. ඩිස් එක ගැලවුවා වෙන ඩිස් එකක් සෙට් කරා ආයිමත් ගැලවුවා එහෙම මේ කිසිම කරදරයක් නැහැ. ආයිමත් මේක තිබ්බ තැනට මෙතනටම දැම්මා මෙහෙම දැම්මා එච්චර වැඩේ මේ ලොකු අමාරුවක් නැහැ මේක පාවිච්චි කරන්න. මෙතන තියෙනවා ස්විච් එක. ඉන්න ස්විච් එක දාලා පෙන්නන්න ඕගොල්ලන්ට. මේක දැන් මේක කොහොම හරි අම්මට සිටිපතුනනේ. මේක තද වෙලා නැහැ. ඒකයි මේ කෑල්ල වැටුණ බිම මේක හරියට තද කරගන්න ඕගොල්ලෝ මතක ඇතුව කරන්නේ ඒක. ඩිස් එක මේක ඔන් කරන්න කලින් මේක බලන්න හොඳට තද වෙලාද කියලා. නැත්තම් මේ අන්තිමට මේ මොකද මේක ගලවලා ගියොත් එහෙනම් බෙල්ලක් කපලෙයි. බලාගෙන ඕගොල්ලෝ මේක පාවිච්චි කරද්දි පාවිච්චි කරන්න. මොකද නැත්තම් දොරක් කපන්න ගිහලා බෙල්ලක් කපා ගන්න තරම් විතර මේ එන ඩේන්ජර් මේක මෙතනට සෙට් කරගෙන ඔයගොල්ලන්ට ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. මොකද අර යකඩයක් කපද්දී ඇඟට මේවා කෑලි විසි වෙන හින්දා මේක දාන්න පුළුවන්. මේක දැන් ඩිස් එක අපි දැන් දාලා ඔන් කරපු ගමන් මෙහෙම ඒ කියන්නේ එකපාරට ස්ලෝ පටන් ගන්න කරකැවෙන්න. ස්ලෝ පටන් අරගෙන එකපාරටම මේකෙන් උපරිම ස්පීඩ් එක දෙනවා. ඊට පස්සේ ඕන දෙයක් කපා ගන්න ඒ වගේ වැඩක් කරගන්න පුළුවන්. එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඕගොල්ලෝ කැමති වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මේක තව කෙනෙකුට ඕන වෙයි කියලා හිතනවා නම් මේ ඒක නාටක් ෂෙයා කරන්න වීඩියෝ එක. ආයිමත් ලබන සතියේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ වීඩියෝ එක එහෙනම් මෙතනින් නවත්තනවා. පිට් එක්ක සෙට් වෙලා හිටියට ගොඩක් ස්තුතියි හැමෝටම. ලබන සතියේ එහෙනම් ආයි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. අලුතින් දෙයක් මම මොන හරි අරගෙන එන්නම් ආයිමත් මට හම්බුනොත් එහෙම